හෙලෝ ගයිස් අද අපි අරන් ආවේ ඇක්ෂන් ත්‍රිලර් කියන කැටගරි එකට අයිති ද පවර් කියන සුපිරිම හින්දි මූවි එක. 2021 ජනවාරි මාසයේ රිලීස් වුණ මේ මූවි එක මේ වෙද්දි IMDb දර්ශකයාගේ 5.4ක් හිමි කරගන්න සමත් වෙලා තියෙනවා. ඉන්දිය චිත්‍රපටි අධ්‍යක්ෂ මහේෂ් මංජේකර් විසින් අධ්‍යක්ෂණය කරපු මේ ෆිල්ම් එකේ ප්‍රධාන රංගන දායකත්වය ලබා දෙන්නේ ජනප්‍රිය නිලි සුත්‍රි හසන් සහ ජනප්‍රිය නළු විද්‍යුත් ජම්වා. ෆිල්ම් එක ගැන කෙටියෙන් කියනවා නම් නමේ විදියටම බලය නිසා මිනිස්සුන්ට හැමදේම නැති වෙලා යන හැටි තමයි මේ මූවි එකේ පෙන්වන්නේ. ඒත් එක්ක මතක් කරන්න ඕන ඉස්සරහට මේ වගේ සුපිරි ෆිල්ම් නොබල ෆිල්ම් බලන්න දැම්ම අපේ SCP Movies YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා කියන ගමන් වැඩි කතා නැතුව යම් ෆිල්ම් එක පැත්තට රැඳිලා ඉන්න අපිත් එක්ක. ෆිල්ම් එක ආරම්භයේදීම මොකද්ද වෙන්නේ කියලා තේරුම් ගන්න නම් බලන කෙනෙක්ට ටිකක් අමාරුයි. කාගේ හරි බිස්නස් ඔක්කොම වෙන කෙනෙක්ට විකුණන්න යන සීන් එකකුයි ඒකට අකමැත්තෙන් කෑ ගහන ටිකක් තරුණ පිරිමියෙකුයි තව අපිට කවුද කින්දමන්ද කියලා හිතා ගන්න බැරි කීප දෙනෙක් අතර වෙන කතා බහක් තමයි මෙතන වෙන්නේ. මේ පෙන්වන්නේ වර්තමාන සිද්ධියක්. ඊට පස්සේ තමයි අපිව මේ සිද්ධියට සම්බන්ධ අතීත කතාවට අරන් යන්නේ. ෆිල්ම් එකේ ඊළඟ සීන් එකේදී පිරිමි තුන්දෙනෙක්ගේ කතාවක් තමයි යන්නේ. මේ කතාව වෙන්නේ හිරේ ගියපු අන්වර් කියලා මිනිහෙක් බේරගන්න එකක් ගැන. මෙතන ලොක්කා වගේ ඉන්න මිනිස්සයා එහෙම නැත්නම් ඨාකූර්ගේ පුතත් කතාව මැද්දේදී මෙතෙන්ට එනවා. ඒ වෙලාවේ එතන හිටපු කෙනෙක් කාමරේ ජනේලේ වහන්න යන්න හදද්දි එයාව වෙඩි තියලා මරලා දානවා. ඒක වෙඩිල්ලක් නෙමෙයි වෙඩි වැස්සක්. මේ සීන් එකෙන් අර පොඩි පුතා බය වෙලා ෂොක් වෙනවා. ඉතින් එයාව ගෙදරින් දුරකට යවනවා මේ දේවල් අමතක වෙන්න කියලා. මේ පොඩි කොල්ලා තමයි මේ කතාවේ මේන් කැරක්ටර් එක. එයාගේ නම සේව්දාස් ඨාකූර් නැත්තම් දේව්. ඉතින් මෙයා දවසක් කාලෙකට පස්සේ රට ඉඳලා ගෙදර එනවා. එතකොට ඉතින් හොඳ හැන්ඩි කොල්ල කාලේ දේව්ගේ අම්මගේ බර්ත්ඩේ එක දවස් තමයි මෙයා එන්නේ. ගෙදර යන්න කලින් හැබැයි එයා යන්නේ වෙන ගෙදරකට. ඒ පාරි කියලා කෙල්ලෙක්ගේ ගෙදර. ඒ තමයි දේව්ගේ ආදරේ. කොහොම හරි දේව් වෙනකම් අම්මයි ගෙදර හැමෝමයි බලන් හිටියා. මේ අතරේ දේව්ගේ තාත්තා එයාගේ බිස්නස් වලට සම්බන්ධ වෙන කතාවක්. රාම් කියලා ඩ්‍රග් බිස්නස් කරන කෙනෙක්ට දේව්ගේ තාත්තා එහෙම නැත්නම් ඨාකූර්ට හම්බ වෙන්න ඕන වෙනවා. මේකට ඨාකූර්ගේ ළඟම මිනිස්සු නම් නෙගටිව් සයිඩ් එකක් තමයි කතා කරන්නේ. හැබැයි ඨාකූර්ට රාම්ම හම්බ වෙන්න ඕන වෙනවා. මේ කතා බහස්සේ තමයි දේව් කාලෙකින් ගෙදර එන්නේ. අම්මගේ බර්ත්ඩේ එකට වඩා දේව් ගෙදරාවෙක් ගැන තමයි කට්ටියටම සමරන්න හිත ගිහින් තිබුණේ. කාලෙකින් නිසා මේ වෙලාවේ ඨාකූර් පැමිණියකේ ෆැමිලි ෆොටෝ එකක් ගන්නයි යන්නේ. ඨාකූර්ලා එයාගේ නෝනා උමා, ඨාකූර්ගේ ලොකු පුතා රාම්, එයාගේ වයිෆ් ශශීලා, ඨාකූර්ගේ දුව, එයාගේ මහත්තයා සහ දේව්. හැබැයි දේව් එයාගේ වෙන්න වයිෆ්. එහෙම නැත්නම් එයාගේ කෙල්ල පාරිටත් එන්න කියනවා ෆොටෝ එකට ඉන්න. හැබැයි මේකට ශශීලා අකමැති. ඉතින් කොහොම හරි එදා පාටියේ ජයටම තිබුණා. කලින් කතා කරගත්ත විදියට ඨාකූර්ව හම්බෙන්න ෆකීරයි පැන්සිස් කියලා මිනිස්සුયો දෙන්නෙක් එනවා. ඒ යාලගේ ඩ්‍රග් බිස්නස් වලට ඨාකූර්ව ජොයින් කරගන්න හිතාගෙන. හැබැයි ඨාකූර් ඩ්‍රග්ස් වලට විරුද්ධයි. ෆකීර්ලාට ඕන උනේ ඨාකූර්ගේ බලයත් එක්ක එයාලගේ බිස්නස් එක නංකලා ගන්න. කාලෙකින් ගෙදරාව දේව් මේ ඇස්සේ නිදහසේ සතුටින් කාලය ගෙවනවා. එයා සිංගප්පූරුවේ පාර්ට් ටයිම් කුක් කෙනෙක්. ඉතින් එයා ඒ පුරුද්දට ගෙදරදිත් ඉව්වා. පාරි එක්ක ඇවිද්දා. කාලෙකින් හෙන්න ෆන් එකක් ගත්තා. හැබැයි මේ දේවල් රාම්ගේ නෝනට බලන් ඉන්න බැරි වුණා. එයා පාරිගේ දේව්ගේ FIR එක කඩන්න සෑහෙන්න try කරා. පාරිගේ විතරක් නෙමෙයි පාරිගේ තාත්තා අන්වර්ගේ හිත කැඩෙන විදිය වැඩ ගොඩක් කරන්න පටන් ගත්තා. මේ දේවල් නිසා දේව් තීරණය කරනවා සිංගප්පූරට යන්න කලින් පාරිව කසාද බඳින්න. මේ අතරේ ෆකීරයි ෆැන්සිසුයි එයාලගේ ඩ්‍රග් බිස්නස් මුම්බායි වල කරන හැටි ප්ලෑන් කර හිටියේ. ඨාකූර්ගේ උදව් නැතුව මේක කරන්න බැහැ කියලා එයාලා දැනගෙන හිටියේ. ඒ නිසා තමයි මෙච්චරටම ඨාකූර ජොයින් කරගන්න try කරන්නේ. ඨාකූර් කොයිම විදියකින් හරි අකමැති වුණොත් එයාව මරලා දාමු කියලා තමයි මේ දෙන්න කතා වෙලා හිටියේ. ඨාකූර් එයාගේ ගාඩ් කෙනෙක්ව යනවා මේ මිනිස්සුන්ව හම්බ වෙන්න. එතෙන්දි මේක ඨාකූර්ගේ ප්ලෑනක් කියලා දැනගෙන ෆකීරලා ඒ මිනිස්සයව මරලා දානවා. මේ දේ දැනගන්නවා උසාවියේ හිටපු දේව්. දේව් එයාගේ මගුලත් පැත්තට දාලා හොස්පිටල් එකට යනවා. ඒ යනකොට ඨාකූර්ව මරන්න මිනිස්සු දෙන්නෙක් එතෙන්ට ඇවිත් හිටියේ. දේව්ට මේ මිනිස්සු දෙන්න ගැන සැක හිතුන නිසා උන් හොරු කියලා තේරුම් යනවා. එතනම ඒ මිනිස්සු දෙන්න එක්ක ෆයිට් එකකින් එයාලව මරලා දානවා. පාරි එක දේව්ගේ නෑනා ශහිලා දාගන්න වලිය නිසා දේව්ත් එක්ක තාත්තත් තරහ වුණා. මේ නිසා සමහර දේවල් දේව් තාත්තට නොකිය කරා. දේව්ගේ පාරිගේ මගුලත් අන්න ඒ වගේ. හදිසියෙ උසාවියේදී අස්සම් කරන්න දේව් ප්ලෑන් කළාට තාත්තට කිව්වේ නැහැ. හැබැයි තාත්තා ඒ දේ කොහොම හරි දැනගෙන වැඩ නවත්තලා උසාවියට යන්න ලෑස්ති වෙනවා. ඒ බාබන් ඩ්‍රයිවර් එක්ක. හැබැයි ඨාකූර්ට ඉක්මනට යන්න වෙන්නේ නැහැ. බාබන්ට බඩේ අමාරුවක් හැදිලා පැය 2ක් විතර මෙයාලා පරක් වෙනවා. කොහොම හරි ඒ වෙලාවේ එයාගේ බඩේ අමාරු නිසා ඨාකූර්ට තනියම ඩ්‍රයිව් කරගෙන තමයි යන්න වෙන්නේ. ඒ යන්න හදද්දිම කොහෙද ඉඳන් ආව සෙට් එකක්
ටාකුට්ට වෙඩි තියලා පැනලා යනවා. ටාකුට්ට අන්තිමට යන්න උනේ උසාවි නෙමෙයි හොස්පිටල්. ඒ ඇටැක් එකෙන් ටාගෝර් කොමා එකකට යනවා. මේ සිද්ධියෙන් පස්සේ දේව් අකමැති වෙනවා තාත්තව හොස්පිටල් එකේ තියන්න. ඒ නිසා තාත්තව ගෙදර එක්කන් එනවා. මේ අතරේ මේ සිද්ධිය පස්සේ කවුද ඉන්නේ කියලා දේව් සහ පවුලේ කට්ටිය හොයන්න පටන් ගන්නවා. එතකොට උන සිද්ධි ඔක්කොම බලද්දි එයාලට තේරෙනවා ටාගෝර්ගේ ඩ්‍රයිවර් බාබර් මේකට සම්බන්ධයි කියලා. ඉතින් ටාගෝර්ගේ මිනිස්සෙක් රෑක බාබර්ගේ ගෙදර ගිහින් එයාව මරලා දානවා. මේ අතරේ කොමා එකක ඉන්න ටාගෝර්ව බලන්න අන්වර් එනවා. මේ වෙලාවේ අන්වර්ලා පවුලෙන් ඈත් කරන්න හොඳ වෙලාව කියලා හිතපු ශහීලා අන්වර්ට ටාකුරව බලන්න යන්න නොදී ඉන්නවා. මොකක් හරි හේතුවක් නිසා දේවුත් මේ පාර නම් ශහීලයි කතාවට එකග වෙනවා. අන්වර්ටත් ගොඩක් දුකයි වගේම පුදුමයි කවුරු වෙනස් විදියට හැසිරුණත් දේව් කවදාවත් මීට කලින් අන්වර්ට ඔය වගේ සලකලා නැති නිසා මොනව කරන්නද? අන්වර් ගෙදර ගිහින් ඉක්මනට ටාගෝර්ට සනීප වෙන්න කියලා දෙවියන්ට යාඥා කර හිටියා. මේ ඇස්සේ තමා මෙයාව කලබල කරපු ඊළඟ නිවුස් එක ආවේ. ඒ පාරි ප්‍රෙග්නන්ට් කියලා. මේ හැමදේම මැස්සේ හැමදේම දරාගෙන කට්ටිය කාලය ගත කරා. දේව් හොඳ කොල්ලෙක් කියලා අන්වර් හැම වෙලේම විශ්වාස කරපු නිසා දුව කරගෙන තියෙන දෙයට තරහ ගියත් එයා ඉවසගෙන හිටියා. මේ ඇස්සේ රණා යනවා අන්වර්ගේ ගෙදර. ඒ අන්වර්ට එයත් එක්ක එකතු වෙන්න කියලා යෝජනා කරන්න. හැබැයි අන්වර් මේවට කැමති වෙන්නේ නැහැ. රණා යන්න කලින් අන්වර්ට යෝජනාවක් කරනවා දුව බොබී කියලා කෙනෙක්ට බන්දමු කියලා. නැත්තම් එයාගේ බඩ ලෝකෙට පෙනෙයි කියලා. මේ කතාවෙන් නම් අන්වර් ටිකක් තිගැස්සෙනවා. එදා රණා ගෙදර ඇවිත් යනකොට රාම් ඒ දේ දකිනවා. එයා මේ දේ ගෙදර අයට කියලා අන්වර් ටාගෝර්ට විරුද්ධව ඉන්නවා කියලා කතාවක් හදන්න ලෑස්ති වෙනවා. ඉතින් අන්වර් මුළු ගෙදරම ලොකු ප්‍රශ්නයක් වෙන්න යන නිසා එයාගෙන් ඇත්ත අහන්න එන්න කියලා දේව් එයාට එන්න කියනවා. එයා වැරදි කියලා ඔප්පු වුණොත් දේව්ම එයාව මරනවා කියලාත් කියනවා. මේ වෙලාවෙම පොලිසියෙන් කෝල් එකක් එනවා ඩිකොස්ටටයි ෆකීරටයි දේව්ව හම් වෙන්න ඕනේ කියලා. දේව් ඒ අයව හම් වෙන්න යනවා. ඒ අතරදී අන්වර ගෙදර එක්කන් එන්න රංජිත් යනවා. මේ වෙලාව රංජිත් හොඳ chance එකක් කරගෙන අන්වර්ව වාහනේ එද්දිම මරලා දානවා. ඩිකොස්ටගේ ගෙදරදී දේව් එයාගේ ගාඩ්ඩ පගාව දීලා ෆකීරයි ඩිකොස්ටයි ෆ්‍රැන්සිස්යි මරලා දානවා. ටාකුට්ට හිටපු හතුරා එතනින් ඉවර වෙලා ගියත් ඊට පස්සේ තමා එයාලගේ ලොකුම හතුරා බිහි වෙන්නේ. ඒ වෙන කවුරුන් නෙමෙයි පාරි. තමන්ගේ තාත්තව මරලා දාපු තරහට එයා මුළු ටාකුර් පවුලම මරලා දානවා කියලා එයා එයාගේ බඩේ ඉන්න දරුවගේ නමින් සපත කරනවා. මේ වෙලාවේ තමා ටාකුර් පවුලම දැනගන්නේ දේව්ගෙන් පාරිට ළමෙක් හම්බෙන්න ඉන්නවා කියලා. දේව් පැන්සිස් මරණ අතරේ පොලිස් කොස්තාපල් කෙනෙකුත් මරනවා. මේ නිසා පොලිසිය කැළඹිලායි තිබුණේ. අන්න ඒ නිසා පොලිසිය දේව්ව හොය හිටියේ. ඒ නිසා දේව් පැනලා ගියා පොලිසියෙන් බේරෙන්න. පොලිසියෙන් බේරුණත් දේව්ගේ තරහකාරයා එයාව හොයාගෙන ගියා. හැබැයි ඒ දේව්ව මරන්න එයාලට පුළුවන් උනේ නැහැ. මේ අතරේ ටාකුර්ටත් කොම තත්ත්වයේ ඉඳලා සිහිය ආවා. ටාකුර් පොලිසියා එක්ක කතා බහ කරලා දේව්ව පොලිසියෙන් හොයන එක නවත්තලා දානවා. ඉතින් ඔන්න ආයෙමත් දේව් ගෙදර එනවා. මේ සිද්ධිය වලින් පස්සේ රණා එක්ක බිස්නස් කරගෙන යන්න ටාකුර්ලා කැමති වෙනවා. රණා අන්වර් මැරෙන්න කලින් කියපු විදියට පාරිට බොබිව බන්දලා දෙන්නත් වැඩ ලෑස්ති කරනවා. රණා පාරිවලං කරගන්නේ එයාට ටාකුරව මරන්න උවමනාවක් තියෙන නිසා. දරා ගන්න බැරි වුණත් මේ වෙඩින් එකටත් පිටල් හොටෙල් හදන්න වගේම උන්නිට ප්‍රඩක්ෂන් හවුස් එකක් හදන්නත් මෙයා ප්ලෑන් කරනවා. දවසක් දේව්වේ ප්‍රඩක්ෂන් හවුස් එකේ පාටි එකකට යද්දි දේව්ට කෙල්ලෙක් හම්බෙනවා. ඒ චාන්දනි. දේව්ට චාන්දනී ගැන කිසිම හැඟීමක් නැති වුණත් චාන්දනී දේව්ට පිස්සෙක් වගේ ආදරය කළා. එයා දිගටම දේව් පස්සෙන් ආවා. හැබැයි දේව් තාමත් ආදරය කළේ පාරිට. මේ වෙද්දි පාරිට ළමයා හම්බෙලා තිබුණේ. දේව්ට ළමයාව බලන්න ලොකු ආසාවක් තිබ්බත් පාරි එක කරන්න දුන්නෙම නැහැ. මේ ඇස්සේ සල්ලි වලට කෑදර රාම්ගේ නංගිගේ මිනිස්සයා. රංජිත් රාම්ගෙන් කාර් එකක් ඉල්ලලා තිබ්බා. රාම් වාහනයක් අරන් තිබ්බත් එයාව සර්ප්‍රයිස් කරන්න කියලා හිතාගෙන කාර් එකක් දෙන්නේ නැහැ කියලා පචයක් ගහලා වාහනේත් අරන් එයාගේ ගෙදර ගියා. රංජිත්ගේ ගෙදර දොරෑරිය රත්නා. එයාගේ මූණ හොඳටම ඉදිමිලා. රාම්ගේ විහිළුව සීරියස් ගත්ත නිසා රංජිත් හොඳටම තරහකින් රත්නට ගහලා එයාට කාර් එකක් දුන්නේ නැහැ කියලා. රත්නගේ මූණ දැකපු රාම්ට ඉවසන්න බැරි තරම් දුකයි. එයා රංජිත්ව හොයාගෙන බාර් එකට ගිහින් එයාට හොඳටම ගහනවා. මේ සීන් එකෙන් පස්සේ රංජිත් ගෙදර එන්නේ නැතුව දවස් දෙකක් ඉන්නවා. කොහොම හරි ආයේ එන දවසේ රෑ එන්නේ බීගෙන. එදා ආව ගමන් කෙල්ලෙක්ගෙන් කෝල් එකක් එනවා. මේක ආන්සර් කරන්නේ රත්නා. මේ වෙලාවේ මල පැනපු රංජිත් රත්නට ආයෙමත් හොඳටම ගහනවා.
රත්න කවුරුන් නැති තැන රාම්ට කතා කරලා කියනවා. රාම් රංජිත්ව මරනවා කියලා හිතාගෙන හෙන තරහින් ගෙදරින් එනවා. ඒ එන මගදී රාම මැරයෝ සෙට් එකක් අල්ලගන්නවා. කොහොම හරි රාම්ව උන්ගේ තිප්පලකට ගෙනියනවා. එතන ඉන්නේ රණා. රංජිතුත් එතන ඉන්නවා. රංජිත් හරිම අමානුෂික විදියට රාම්ව මරලා දානවා. ටාකූර් දේව් එක්ක ඊළඟ දවසේ රාම්ගේ මරණය වුණ තැනට එනවා. ඒ වෙලාවේ රාමුයි රංජිතුයි බොරු රංගපෑමක් කරනවා. මොනවා වුණත් රාම්ව මරපු විදියට පාරි එකක උනේ නැහැ. දේව්ගේ අම්මා මේ සිද්ධියෙන් පස්සේ පාරිට කතා කරලා කියනවා මේ දේවල් නවත්තන්න කල්පනා කරන්න කියලා. ඒ කෝල් එකෙන් පස්සේ පාරි තීරණය කරනවා තවත් ඉස්සරහට ටාකූර්ලා මරන්නේ නැහැ කියලා. හැබැයි රණා මේ වෙද්දිත් රාම්ගේ ෆියුනරල් එකේදී කට්ටියව මරණ හැටි ප්ලෑන් කරලා තිබුණේ. ඒත් පාරිගේ අදහසට එයා හා කිව්වා. හැබැයි රණා මේක නොකරන්න පොරොන්දු වුණාට පැන්සිස්ගේ මල්ලි මේක අතෑරියේ නැහැ. එයා ෆියුනරල් එක දවසේ අර විදියටම ඇටැක් එක ප්ලෑන් කරා. මේ ඇටැක් එකට රංජිතුත් සම්බන්ධයි. රංජිත් මේ සීන් එකෙන් බේරෙන්න ඕන නිසා එතනින් ෂේප් එකේ මාරු වෙලා යන්නේ එයාගේ අක්කවත් එක්කගෙන. කොහොම හරි මෙතන වෙන ඇටැක් එකෙන් මේ කිසි දෙයකට සම්බන්ධ නැති මිනිස්සුත් මැරිලා යනවා. ටාකූර්ට ගහපු උණ්ඩයක් අහම්බෙන් ශෛලට වැදෙනවා. දේව් චාන්දනිට වාහනය ගන්න කියනවා එයාව හොස්පිටල් ගෙනියන්න. දේව් ශෛලව උස්සන් දුවද්දි දකිනවා චාන්දනිගේ වාහනේ යට ඉඳලා මිනිස්සෙක් දුවනවා. මේ මිනිස්සයා දුවන්නේ නිකන් නෙමෙයි. මේ වාහනේ යට බෝම්බයක් සෙට් කරලා. දේව් ඒ වෙලාවේ චාන්දනිව නවත්තන්න කෑ ගැහුවත් බෝම්බේ පුපුරලා චාන්දනි එතනම මැරෙනවා. පස්සේ මේ හැමදේම පිටිපස්සේ ඉන්නේ කවුද කියලා දැනගන්න ටාකූර් ප්ලෑන් එකක් ගහනවා. එයා උමා එක්ක එයාලගේ ෆාම් හවුස් එකට යනවා හැංගෙන්න. මෙතනට මැරෙව වෙන එක නතර වුණේ නැහැ. මැරෙව ඇවිත් මෙතෙන්දි ටාකූර්ව මරන්න හැදුවා. ටාකූර් මේ බව ඉවෙන් වගේ දැනගෙනම බොරු ඩමියක් හදලා තියෙනවා. ඒ හිටියේ ටාකූර් කියලා හිතාගෙන මැරෙව වෙඩි තියලා යනවා. ටාකූර් මැරුණු විදියටම ටාකූර් පවුලත් හැසිරෙනවා. එයාලා ටාකූර්ගේ අවසන් කටයුතුත් තියෙනවා. හැබැයි මෙතනින් ටාකූර් පවුල බිලිගැනීමේ ව්‍යාපාරي ඉවර වුණේ නැහැ. රණාගේ ඊළඟ තුරුම්පු වුණේ දේව්. රොනි එක්ක රණා ප්ලෑන් ගැහුවා මෙයාව මරණ විදිය ගැන. ටාකූර්ගේ පූජා තියෙන දවසේ රෑ දේව්ව මරන්න ප්ලෑන් කරලා රණා උදේ දේව්ව හම්බෙන්න යනවා. එතකොට දේව් හිටියේ පූජාවේ. ඉතින් පූජාව ඉවරනකන් රණා පවුලේ අය එක්ක කතාවට වැටුණා. මේ අතරේ දේව් එතනින් පැනලා ගිහින් රොනි නේ එයාගේ පුතා ඉෂාන්ව හොයාගන්න. රණා අන්තිමට ඉතුරු වෙලා හිටපු බාහුව මරන්න හදද්දි පාරි එක නැවැත්තුවා. මොකද ඉෂාන් ඉන්න තැන පාරිට අහගන්න ඕන නිසා. එතකොට රණා කියනවා එයා ඉන්න තැන දන්නේ මම කියලා. මේ වෙලාවේ පාරිට එයා අතින් ලොකු වැරද්දක් වුණා කියලා තේරෙනවා. රණා අන්තිමට ටාකූර්ව මරන්න යද්දි ගඟට වැටුණු දේව් ආයෙමත් ගොඩට ඇවිත් රණාව නවත්තනවා. කොහොම හරි වෙඩි තුවාල තියාගෙනම දේව් පාරිවයි එයාගේ පුතාවේ මැරෙන්න නොදී බේර ගන්නවා. ඒ දෙන්නව බේරලා දේව් එතනම මැරිලා යනවා. ඉතින් ඔය විදියට සෑඩ් එන්ඩ් එකකින් ද පවර් මූවි එක ඉවර වෙනවා. ෆිල්ම් එක ගැන මොකද හිතෙන්නේ? අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න කියලා මතක් කරන ගමන් කියන්න ඕන. ඉස්සරහට මේ වගේ සුපිරි ෆිල්ම් නොබලා ෆිල්ම් බලන්න දැම්ම අපේ CP Movies YouTube channel එක subscribe කරන්න කියලා මතක් කරන ගමන් ආයෙත් අලුත් මූවි එකකින් හම්බෙනකම් ගිහින් එන්නම් එහෙනම් ජය වේවා.